මේ ෆෝන් එක මේ විදිහට රිපෙයාර් කරගත්ත හැටි ගැන කතා කරමු. ඔය සාදරයෙන් පිළිගන්න තාත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. මම ගාව තියෙනවා එකම ෆෝන් එක. මේ තියෙන්නේ රිපෙයාර් කරගත්තට පස්සේ ඉතුරු වෙච්ච පාර්ට්ස් ටික. මේ තියෙන්නේ මම මේ වෙනකොට රිපෙයාර් කරගෙන තියෙන වර්කින් ෆෝන් එක. ඉතින් මේ ඩිවයිස් එක මෙතන ඉඳලා මෙතනට ආවේ කොහොමද කියන එක ගැන කතා කරන්න කලින් කතා කරමු මගේ ඩිවයිස් එකට ඉස්සලා මොකද වුනේ කියලා. මේ තියෙන්නේ මගේ Redmi Note 7 ෆෝන් එකේ. තාමත් හොඳ ඩිවයිස් එකක්. මේක මම ගත්තට පස්සේ රිවිව් වීඩියෝ එකක් channel එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් උඩ තියෙන වීඩියෝ එකට link එකට ගිහිල්ලා ඒක බලන්න. ඉතින් සිද්ධ වෙච්ච දේ බොහොම කෙටියෙන් ෆෝන් එක පාවිච්චි කරා personal device එක. මේක නොහිතපු විදිහකට තට්ටු තුනක් උඩ ඉඳලා වැටෙනවා. ඉතින් ඒ වැටෙනවත් එක්කම කව එකක් මේ හැම දෙයක්ම දාලා තිබ්බේ. ෆෝන් එක ඉතාමත් ඩැමේජ් වෙනවා. ස්ක්‍රීන් එක වැඩ කරන්නේ නැතුව යනවා. මේ හැම දෙයක් එක්කම මේ ඩිවයිස් එක කාලයක් පැත්තකට දාලා ස්ටෝරේජ් එකේ තියෙනවා. මොකද මේකේ මට ගන්න අවශ්‍ය කරන දේවල් ගොඩක්ම තිබ්බා. මේ දේවල් එක්ක මට කරන්න අවශ්‍ය දෙයක් තමයි මේ කවුරුද එකමාරක් වගේ තිබ්බා. මේකේ තිබ්බ මෙමරිස් ටික විශේෂයෙන්ම ෆොටෝස් ඇන්ඩ් වීඩියෝස් ටික නැවත ලබා ගැනීම. ඉතින් ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි මේක. මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ මේ ඉම්පෝර්ටන්ට් දේ ගැන. විශේෂයෙන්ම ඔයා මොබයිල් ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් මොබයිල් ෆෝන් කියලා කියන්නේ මේ වෙනකොට අපේ ගොඩක්ම පර්සනල් ඩිවයිසස් බවට පත් වෙලා තියෙනවා. මෙතනින් ප්‍රධානවම කියන්න අවශ්‍යයි අපි ගාව පැය 24ම එහෙම නැත්නම් වැඩියෙන් දවසේ වැඩි කොටසක් අපි ගාව තියෙන ඒ වගේම පවර්ෆුල් කැමරා එකක් තියෙන මේ හැම දෙයක් එකම අපේ apps passwords ඒතකම ෆොටෝස් මියුසික් වීඩියෝ මේ හැම දෙයක්ම ස්ටෝර් වෙන ඩිවයිස් එකක් බවට පර්සනල් ඇසිස්ටන්ට් කෙනෙක් බවට මේ වෙනකොට පත් වෙලා තියෙන අපේ ෆෝන් එක. ඉතින් මේ වගේ ෆෝන් එකක් එහෙම නැත්නම් මේ අපේ පර්සනල්ම ඩිවයිස් එක යම් කිසි විදිහකට වැඩ කරන්නේ නැති වෙන්න තප්පරයක් ඇති. සමහර විට මේක යම් කිසි විදිහකට බිම වැටෙන්න පුළුවන්. එහෙම නැත්නම් වතුර වැටෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපේ ඩිවයිස් එකට අපි නොහිතන විදිහකට මම ෆොටෝ එකක් ගන්න ගියා උඩ තට්ටුවක ඉඳලා ෆෝන් එක ලිස්සප් එක සිද්ධ වුණේ. ඉතින් මේ හැම දෙයක් එකම තප්පර ගානයි සිද්ධ වුණේ මොකද්ද කියලා හිතා ගන්න බැරි වුණා. මේ නිසා හැමෝටම මතක් කරන්න අවශ්‍යයි මේ වීඩියෝ එකත් එක්කම ඔයාලගේ ඩිවයිස් එකේ බෑකප් එකක් ඔයගොල්ලෝ අරගෙන නැත්නම් අනිවාර්යයෙන්ම ගන්න. එහෙමත් නැත්නම් ඔයා මේක ක්ලවුඩ් යම් කිසි විදිහකට සේව් වෙන නම් දීලා තියෙන්නේ ගොඩක් හොඳයි. මොකද යම් කිසි විදිහකට ඔයාගේ ඩිවයිස් එක ඩැමේජ් වුණොත් එතනදී ඔයාට අවශ්‍ය කරන බෑකප්ස් ටික ලබා ගන්න පුළුවන් වෙන නිසා ඒ හරහා අඩුම තරමේ ඔයාට ඩිවයිස් එක නැවත මුදල් දීලා ලබා ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි මේ වෙනකොට ඒකත් අමාරුයි. 2022 මැයි මාසේ වෙද්දී මිල ගණන් වැඩි වෙලා තියෙනවා. ඩිවයිසස් හොයාගන්න නැතුව තියෙනවා. මේ දේවල් එක අනිවාර්යයෙන්ම ඔයාට ඩිවයිස් එක නැති වුණත් ඔයාගේ අවශ්‍ය කරන දත්ත ටික data ටික හරි ඔයාට ගන්න පුළුවන් මේ විදිහට බෑකප් එකක් එහෙම නැත්නම් ක්ලවුඩ් බෑකප් එකක් විදිහට මේක අරන් තියෙනවා නම්. ඉතින් එහෙමනම් අපි කතා කරමු කොහොමද මෙතන ඉඳලා මේ ඩිවයිස් එකට එන්න කියලා. මේ තියෙන්නේ මගේ Redmi Note 7 ෆෝන් එක. පළවෙනිවම රිවිව් එකක් අරගෙන ආපු ෆෝන් එක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොන විදිහේ ඩැමේජ් එකක්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා. ෆ්‍රන්ට් ඇන්ඩ් බෑක් දෙකම ග්ලාස් ෂැටර් වෙලා තියෙනවා. ඒ වගේම ෆ්‍රන්ට් සම්පූර්ණ LCD යුනිට් එකම පැනල් එකම එළියට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මැදින් බෙන්ඩ් වෙලා තියෙනවා සම්පූර්ණ ෆෝන් එක. ඉතින් කිසිසේත්ම මේ ෆෝන් එක පාවිච්චියට ගන්න පුළුවන් තත්ත්වයක වැඩ කරනවද කියන එකවත් ෂුවර් නැතුව තිබ්බේ. ඔයගොල්ලන්ට පේනවා ඇති LCD පැනල් එක සම්පූර්ණයෙන්ම ෆ්‍රන්ට් ඩිස්ප්ලේ එක එළියට ඇවිල්ලා තියෙනවා වෙන තරමටම. මේ තියෙන මම ඕඩර් කරගත්ත පාර්ට් එක මගේ ඩිස්ප්ලේ එක ඒ වගේම හවුසින් එක. ඉතින් දැන් අපි කරන්න යන්නේ මේ ෆෝන් එකේ තියෙන කොටස් ටික ඉන්ටර්නල් දේවල් ටික රිප්ලේස් කිරීම. ඉතින් මේක කරන්න කලින් මම වීඩියෝ කීපයක්ම බැලුවා. මේ වීඩියෝ අනුව පාර්ට්ස් ටික මට පේන විදිහට ඩැමේජ් වෙලා තියෙන ඕඩර් කරා. ඉතින් මෙතනදී කියන්න අවශ්‍ය දෙයක් තමයි හවුසින් එකත් එක්ක එහෙම නැත්නම් මේ ෆ්‍රේම් එකත් එක්ක බෑක් ග්ලාස් එක මට ආවෙන්නේ නැහැ. ඒක වෙනම ඕඩර් කරගන්න සිද්ධ වුණා. කොහොම වෙතත් ෆෝන් එකේ බෑක් පැනල් එක ගලව ගන්න එක තමයි මම හිතන්නේ මෙතනදී අමාරුම ප්‍රොසෙස් එක බවට පත් උනේ. මේ ප්‍රොසෙස් එක තුලදී බෑක් පැනල් එකේ රිබන් එක ෆින්ගර්ප්‍රින්ට් රීඩ් එකේ ඉඳලා එන රිබන් එක ඊළඟට ගලව ගන්න අවශ්‍ය වුණා. ඉතින් මේක බැලුවට පස්සේ YouTube වීඩියෝ එකක් හරහා
ස්ටෙප් බයි ස්ටෙප් මේක ෆොලෝ කරගෙන ගියා. ඒ තුළ මට පුළුවන් වුණා බොහොම පහසුවෙන් අදාළ කරන කොටස් අනුපිළිවෙලින් ගලව ගන්න. ඉතින් කියන්න අවශ්‍ය දේ තමයි අපිට YouTube කියලා කියන්නේ වීඩියෝ ස්ට්‍රීමිංగ్ සර්විස් එකක්. මේකේ විනෝදාත්මක දේවල් තියෙනවා. ඒ වගේම නොයෙකුත් විදිහට ගොසිප් තියෙනවා, ටෙක්නොලොජි තියෙනවා. මේ තුළ ලෝකේ එක කොනක ඉන්න පුද්ගලයෙක්, කොහේ හරි තැනක ඉන්න පුද්ගලයෙක් මේ වගේ ෆෝන් එකක් රිපෙයාර් කරලා දාපු වීඩියෝ එකක් බලාගෙන කිසිම අත්දැකීමක් නැතුව මේ විදිහට රිපෙයාර් එකක් කරන්න පුළුවන් වේම මම හිතන්නේ සෑහෙන ලොකු දෙයක්. මොන විදිහටද අපිට දැනුම බෙදා ගන්න පුළුවන්, දැනුම හොයා ගන්න පුළුවන් කියන එක සම්බන්ධයෙන්. ඉතින් YouTube එක තුළ ගොඩක් දේවල් අපිට හොයාගන්න මේ විදිහට දන්නේ නැති දේවල් දැන් අපිට ඇස් දෙකෙන් බලන්න, ශබ්දය අහන්න, මේ හැම දෙයක්ම පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට බැක් පැනල් එක අයින් කරාට පස්සේ ගලවපු පළවෙනි කොටස තමයි අපේ ෆ්‍රන්ට් කැම් එක. එහෙම නැත්නම් සෙල්ෆි කැම් එක පුංචි යුනිට් එකක් විදිහට මේක තියෙන්නේ. ඒත් එකම කනෙක්ට් එකක් තියෙනවා. ඉතින් මේ දේවල් කොටසෙන් කොටස ගලව ගන්න මට පුළුවන් වුණා. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ මම මොන විදිහටද මේකේ මේන් බෝඩ් එක ගලව ගන්න ඊළඟ ස්ටෙප්ස් ටික බලන්න කියලා. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න අවශ්‍ය දෙයක් තමයි ෆෝන් එකේ මේ මේන් බෝඩ් එක හරියට ලොකු ඩැමේජ් එකක් වෙලා තිබ්බා. මේක හිමින් සැරේ ගලවද්දී ඔයගොල්ලෝ බලන්න මේ තියෙන ප්ලාස්ටික් ෆ්‍රේම් එක දෙකට කැඩෙනවා. ඉතින් මේ තියෙන සිම් එක දාන කොටස, ඒ කොටසෙන් ඇති වෙලා තිබ්බ ඒ ප්‍රෙෂර් එකත් එක්ක මම හිතන්නේ ඒ සිම් ට්‍රේ එකෙන් පොඩ්ඩක් සර්කිට් බෝඩ් එකටත් මේන් බෝඩ් එකටත් මේ ස්ට්‍රෙස් එක ඇවිල්ලා තිබ්බා. මේ නිසා මේ PCB එක නැවිලා තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති පැත්තෙන් බලද්දි. ඉතින් මේ වෙනකොටත් මම සම්පූර්ණයෙන් මේ ඩිවයිස් එක නැවත වැඩ කරයි, power on වෙයි කියලා කිසිම විදියකට බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ලොකු රිස්ක් එකක් මේ වගේ සංවේදී ඩිවයිස් එකක් මම ගලවලා මේකේ තියෙන මේ තියෙන SoC එක මේ සම්පූර්ණයෙන්ම අපේ ෆෝන් එක ඔපරේට් වෙන ප්‍රධානම සර්කිට් බෝඩ් කොටස තමයි මේ තියෙන්නේ. SoC එක, RAM එක, CPU එක, chip එක, මේ හැම දෙයක්ම. ඉතින් ඊළඟට මම බැටරි එක ගලව ගන්න ගියේ. මෙතනදී වීඩියෝ එකේ තිබ්බ විදිහට බැටරි එක ගලව ගන්න බැරි වුණා. ප්‍රධානම දේ මට හීට් ගන්න එකක් තිබ්බේ නැහැ. සහ බැටරි එකේ තිබ්බ adhesive tapes ගල් වෙලා තිබ්බේ. එහෙම නැත්නම් ඒවා කැඩිලා ගියා අදින්න කලින්ම. ඉතින් මේක බොහෝ විට අර ඩිස්ප්ලේ එක ගැලවිලා තිබ්බ නිසා ඒක ඇතුලෙන් ජල වාෂ්ප වගේ ගිහිල්ලා සිද්ධ වෙච්ච හානිය වෙන්න පුළුවන්. කොහොම වෙතත් පල්ලෙහා තියෙන USB Type C connection එක සහ vibrate එක මේ කොටස් ටික මට ඊට පස්සේ ගලව ගන්න පුළුවන් වුණා පහසුවෙන්ම. ඊළඟ ස්ටෙප් එක මේ ඔයගොල්ලෝ දකින්නේ අලුත් housing එකට, අලුත් casing එකට මම කොටස් ටික කනෙක්ට් කරගන්න විදිය. ඉතින් YouTube වීඩියෝ එක හරහා මොන විදිහටද ස්ටෙප් බයි ස්ටෙප් මේක යන්න අවශ්‍ය කියන එක මම ෆලෝ කරගෙන ගියා. මේ තුල සර්කිට් බෝඩ් එකේ තිබ්බ ඇද වෙච්ච ගතිය ඊළඟ ස්ක්‍රූස් ටික දාලා හයි කරන එකෙන් පොඩ්ඩක් විතර මග අරගන්න පුළුවන් වුණා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම කනෙක්ට් කරගන්නවා කොටස්. ඒ වගේම තමයි මම කිව්වා බැටරි එක සෑහෙන නරක විදිහට තමයි කලින් ෆෝන් එකේ හවුසින් එකෙන් ගලව ගන්න සිද්ධ වුණේ. ඉතින් ඒක තවදුරටත් ආරක්ෂිත නැති නිසා මම වෙනම බැටරි එකක් ඕඩර් කරා. ඕගොල්ලෝ මේක මේ වෙලාවෙම දැක්කට මම ෆෝන් එක ඩිස්ඇසෙම්බල් කරලා තව සති දෙක තුනක් බලාගෙන හිටියා මේ පාර්ට් එක එනකන්. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ අලුත් බැටරි එක මම ඩිවයිස් එකට ෆික්ස් කරගන්න හැටි. මෙතනදිත් කියන්න අවශ්‍ය දෙයක් තමයි මේ අලුත් බැටරි එක පරණ බැටරි යුනිට් එක වගේ 100%ක්ම ගැලපෙන්නේ නැහැ. නමුත් ෆෝන් එක පවර් අප් කරගන්න සහ හරි විදිහට වැඩ කරන්න මේක ප්‍රමාණවත් වෙනවා. ඉතින් මේ විදිහට කනෙක්ට් කරගත්තට පස්සේ මම කරේ USB Type C හරහා power දීලා මේක on කරන්න try කරන එක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩිවයිස් එක කිසිම ගැටලුවක් නැතුව power up වෙනවා. මෙතනින් එහාට ඊළඟ දේවල් ටික තමයි මට අවශ්‍ය උනේ ඉවර කරගන්න. ඉතින් මෙතනදී ටෙස්ට් කිරීම හැම දෙයකටම පස්සේ අවශ්‍ය කරන කොටස් ටික මම එකට එකතු කරනවා. මේ තියෙන්නේ මම වෙනම ගෙන්න ගත්ත බැක් ග්ලාස් එක. මේ ග්ලාස් එකට මම කලින් ෆෝන් එකෙන් ගලවගත්ත ෆිංගර්ප්‍රින්ට් සෙන්සර් එක මෙතනදී එකතු කරගත්තා. මේ විදිහට එකතු කරගත්තට පස්සේ ඉතුරු කොටස් ටික මම හයි කරලා මේක කම්ප්ලීට් කරා. ඉතින් ෆෝන් එකේ සම්පූර්ණ රිපෙයාබිලිටි එක ගත්තොත් මේක
ලේසි වැඩක් නෙවෙයි. ඒ වගේම තමයි මීට අවුරුදු 5-6කට කලින් සාමාන්‍යයක් වෙලා තිබ්බ රිප්ලේසබල් බැටරි, ඒ කියන්නේ බැක් කවර් එක ඕපන් කරලා බැටරි එකක් මාරු කර ගැනීමේ හැකියාව පවා ෆෝන් වලින් 100%ක්ම මේ වෙනකොට තුරන් වෙලා ගිහින් තියෙනවා. මේ වෙනකොට යූසර් රිපෙයාර් කරන්න බැරි මට්ටමේ විදිහට තමයි ෆෝන් එකක් මේ තියෙන පහසුකම් සහ මේ තියෙන හුරු බුහුටි නිමාවත් එක්ක පත් වෙලා තියෙන්නේ. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ මම බැක් රිබන් එක මේ හැම දෙයක් එක්කම සම්පූර්ණ ෆෝන් එක නිමා කරගන්න ආකාරය රිපෙයාර් එක. මේ විදිහට අවශ්‍ය කරන පාර්ට්ස් ඔක්කොම ටික ගෙන්න ගත්තට පස්සේ ඒ කියන්නේ කම්පොනන්ට්ස් ටික මට මිස් වෙච්ච දෙයක් තිබ්බා. ඒ තමයි මෙන්න මේ ග්ලූ එක, මේ ගම් එක. මේක කළු පාට රබර් ගම් එකක්. මේ හරහා අපිට පුළුවන් වෙනවා දේවල් සීල් කරන්න, නැවත වෝටර් සීල් කරන්න වගේම මේ ඩිවයිසස් වල ඩිස්ප්ලේ වගේ දේවල් අලවන්න. ඉතින් මේ තියෙන්නේ DIY ප්‍රොජෙක්ට් එකක්. මම දිගටම ෆෝන් රිපෙයාර් කරන්න යන්නේ නැහැ. නමුත් අනිවාර්යයෙන්ම කියන්න අවශ්‍ය දෙයක් තමයි මේ විදිහට දෙයක් සිද්ධ වුණොත් ඔයාගේ ඩිවයිස් එකට බොහොම පහසුවෙන් සිද්ධ කරන්න පුළුවන් දෙයක් තමයි මේ ඔයාගේ ෆෝන් බ්‍රෑන්ඩ් එක අනුව ලංකාවේ නියෝජිතයෝ ඉන්නවා, සර්විස් සෙන්ටර්ස් තියෙනවා. ඒවට අරන් ගිහිල්ලා බොහොම හොඳට ඩිවයිස් එක සර්විස් කරගන්න පුළුවන්. මෙතනදී මගේ අතින් ප්‍රශ්න කීපයක් සිද්ධ වුණා. ඉතින් ඔයගොල්ලන්ට පළවෙනිට පේනවා ඇති ඩිවයිස් එකේ තාම බැක් කවර් එක මම ෆුලි දාලා නැහැ. මේකට ප්‍රධානම හේතුව තමයි ඩිවයිස් එක මේ විදිහට හදාගත්තට පස්සේ හැම දෙයක්ම සීල් කරගත්තට පස්සෙත් Wi-Fi කනෙක්ෂන් එක වගේම SIM එකක් දැම්මට පස්සේ ඒ රේඩියෝ කනෙක්ෂන් එක එන්නේ නැති එක. ඉතින් ඩිවයිස් එක වැඩ කරනවා, Bluetooth on වෙනවා. හැබැයි ඩිවයිස් එක unresponsive වෙනවා, විශේෂයෙන්ම Wi-Fi වගේ enable කරන්න ගියාම. මේ නිසා මං හිතන්නේ මගේ අතින් යම් කිසි විදිහකට ස්ටෙප් එකක් එහාට මෙහාට වෙලා තියෙනවා. එහෙම නැත්නම් මේ ආපු chassis එකේ මං හිතන්නේ internally antenna unit එකක් තියෙනවා නම් ඒ දේවල් තිබ්බේ නැහැ. normal plastic කොටස විතරයි තිබ්බේ. ඒ දේවල් replace කරන්න සිද්ධ වෙනවද කියන එක දන්නේ නැහැ. කොහොමදත් දැන් මෙච්චර දුරට වැඩ කරනවා නම් device එක එතනින් එහාට ගිහිල්ලත් මේක repair කරගන්න අවශ්‍යයි. නමුත් ඒ වෙනකොට තමයි ලංකාවේ මේ වෙද්දී ඇති වෙලා තියෙන තත්ත්වය සිද්ධ වුණේ. ඉතින් මම දන්නේ නැහැ ලංකාවේ ඔෆිෂියල් රිපෙයාර් සෙන්ටර් එකට අරන් ගිහිල්ලා මේක කොච්චර දුරට රිපෙයාර් කරගන්න පුළුවන් වෙයිද කියලා, කොච්චර මුදලක් යයිද කියලා මේ වෙනකොට. ඉතින් අනිවාර්යයෙන්ම කවුරු හරි ඉන්නවනම් මේ ෆීල්ඩ් එකේ ඉන්න කොළඹාවට ඕගොල්ලන්ට විවෘතයි මෙසේජ් එකක් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඩිවයිස් එක බලන්න පුළුවන්ද කියලා fully reset කරලා තියෙන්නේ. මේක නැවත වතාවක් හදලා වැඩ කරන තත්ත්වයට ගන්න. මගේ ෆෝන් රිපෙයාර් එක්ස්පීරියන්ස් එක තමයි මේක. ඔයාලගේ එක්ස්පීරියන්ස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් YouTube වීඩියෝ එකක් විතරක් බලාගෙන තමයි මේ තියෙන සම්පූර්ණ රිපෙයාරින් process එකම සිද්ධ කරේ. මේ ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.